Hello friends, I'm Sachi with a new lesson. Mama, ඔන්න ආපහු අලුත් පාඩමකින් ඔයගොල්ලෝ ළඟට ආවා. So what is the lesson? ඉතින් මොකද්ද පාඩම? Supposed to. අපි කොහොමද මේ supposed to කියන වචනය පාවිච්චි කරන්නේ sentence එකක් තුල කියලා අපි අද ඉගෙන ගමු. ඉතින් අද පාඩමට යන්න කලින් මම කැමතියි ඔයගොල්ලන්ට අපේ පාඨශාලාව kids කියන YouTube channel එක ගැන මතක් කරන්න. ඒ පාඨශාලාව kids channel එකෙන් අපි ඔයගොල්ලන්ට අරන් එන්නේ අපේ පාසල් යන වයසේ ඉන්න චූටි දූ පුතුන් වෙනුවෙන් පාඩම් මාලාව. ඉතින් මේ පාඩමේ description box එකේ link එක තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ link එකෙන් ගිහින් ඒ channel එකේ තියෙන පාඩම් අවශ්‍ය අයට නරඹන්න. නේද? right. මේ බලන්න. මේ supposed කියනකොට ඒකට structure එකක් තියෙනවා. මේ supposed කියන වචන දෙක අපි use කරන structure එක මොකද්ද? මේ බලන්න. be verb එකක් එනවා. ඊට පස්සේ supposed to යෙදෙනවා. ඊට පස්සේ main verb එක. මොකද්ද structure එක? be verb එකකට පස්සේ තමයි supposed to එකතු වෙන්නේ. ඊට පස්සේ එන්නේ main verb එක. ඔයගොල්ලෝ දන්නවනේ be verbs මොනවද? am, is, was කියන දේවල්. නේද? ඊට පස්සේ supposed to be verb එක මොකක් වුණත් supposed to කියන එක වෙනස් වෙන්නේ නැහැ. ඒක ඒ විදියමයි තියෙන්නේ. ඊට පස්සේ main verb එක. ඔයගොල්ලෝ දන්නවා main verb එක එහෙම නැත්නම් base verb එක. base form එක verb එකක නේද? මෙන්න මේ base form එකයි verb එකේ supposed to කියන වචනෙට පස්සේ දෙන්නේ. right. අපි බලමු. when to use supposed to. supposed to use කරන්නේ මොන තැන් වලටද? මොකක්ද හේතුව? duty එකක් එහෙම නැත්නම් responsibility එකක් එහෙම නැත්නම් obligation එකක් express කරන්න we can use supposed to. මෙන්න මේ duty responsibility සහ obligation එකක් කියන්න ඕන නම් අපිට අන්න ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් supposed to කියන වචනය. duty එකක් කියන්නේ අපේ රාජකාරිය. responsibility එකක් කියන්නේ අපෙන් වෙන්න ඕනේ යුතුයකමක්. අපි කරන්න ඕනේ දෙයක් නේද? ඊට පස්සේ obligation එක කියන්නේ අපිට නොකර ඉන්න බෑ ඒ දේ. යම් කිසි කෙනෙක් අපිට දෙයක් කියවොත් මොකක් හරි එහෙම නැත්නම් මොනවා හරි දෙයක් තියෙනවා නම් අපිට නොකර ඉන්න බැරි. වෙන දෙයක් කරන්න නෑ. ඒ දේ කරන්නම වෙනවා අපිට. අන්න ඒව තමයි obligation කියන්නේ නේද? මෙන්න මේ වගේ අවස්ථාවන් වලදී අපිට පුළුවන් use කරන්න supposed to කියන එක. example sentences වලට යමු. එතකොට මේක වඩාත් හොඳින් ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා. මේ බලන්න. Students are supposed to listen to the lesson. සිසුන් lesson එකට listen කළ යුතුයි කියන දේ නේද? ඒ කියන්නේ ශිෂ්‍යයෝ වුණාම පාඩමට අහුම්කම් දෙන්න ඕනේ. නේද? ඒක එයාලගේ duty එක, එයාලගේ responsibility එක. නේද? right. next example. We were supposed to be at the party when 6 p.m. අපි 6 වෙනකොට පාටියේ සිටියා. එහෙම නැත්නම් අපි 6 වෙනකොට පාටියේ සිටිය යුතු වුණා. 6 වෙනකොට අපි එකට යන්න ඕනෙම සිටියා. were දාලා තියෙන නිසා past tense. අපිට past tense වලින් අපි යම්කිසි දෙයක් කළ යුතුව තිබුණා නම් අතීතයේදී අන්න එතකොට අපිට පුළුවන් were කියන past tense be verbs use කරලා supposed to එක්ක ඒ අදහස express කරන්න නේද? next example. I'm supposed to drive the vehicle when we go on the trip. අපි trip එක යනකොට මට තමයි vehicle එක drive කරන්න වෙන්නේ. next example. Nalini is supposed to give a speech on next assembly. ඊළඟ assembly එකේදී නාලනීට speech එකක් දිය යුතුව තියෙනවා. එයා speech එක දෙන්න ඕනේ assembly එකේදී. නේද? එයා කරන්න ඕනේ දෙයක් ඒක. right. next one. The government was supposed to develop the country. right. රට සංවර්ධනය කරන්න ඕනේ. නේද? right. next example. My sister is supposed to bake a cake for my birthday. මගේ birthday එකට මගේ sister cake එකක් bake කරන්න ඉන්නවා. ඒ කියන්නේ මගේ අක්කා හරි නංගි හරි එයා මගේ birthday එකට cake එකක් bake කරලා දෙනවාද? ඒක එයා හිතන් ඉන්නවා ඒක එයා කරන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට පුළුවන් supposed to use කරලා අපේ duty එකක්, අපේ responsibility එකක්, එහෙම නැත්නම් අපේ obligation එකක් express කරන්න. ඉතින් එහෙනම් මේකේ negative form එකක් හදාගන්න පුළුවන්ද අපිට? ඔව්. කොහොමද ඒක කරන්නේ? හරිම simple. අපි not එකතු කරනවා අපේ තියෙන be verb එකට. බලන්න මේ I'm not supposed to drive the vehicle when we go on the trip. අපි trip එක යනකොට මට vehicle එක drive කරන්න නැහැ. නේද? මම drive කරන්න ඕනේ නැහැ ඒක. right. next one.
Students are not supposed to listen to the lesson. සිසුන් lesson එකට කන් දෙන්න ඕනේ නැහැ කියනවා. Right? You are not supposed to smoke here. ඔයා මෙතන දුම් බොන්න හොඳ නැහැ. ඒ කියන්නේ ඔයා මෙතන දුම් බීම කරන්න ඕනේ නැති දෙයක්. Right? ඉතින් මෙන්න මේ විදියට අපිට පුළුවන් supposed to කියන word එක use කරන්න. ඉතින් මම හිතනවා ඔයගලන්ට අද පාඩම පැහැදිලි වෙන්නට ඇති කියලා. නැවත අලුත් පාඩමකින් හමු වෙන බලාපොරොත්තු වෙන මම ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. ප්‍රාර්ථනා කරනවා හැමෝටම නිරෝගිමත් යහපත් අනාගතයක්.